Hi, good morning. අද ස්පෙෂල් දවසක්. අද මගේ හස්බන්ඩ්ගේ බර්ත්ඩේ එක. අපි සාමාන්‍යයෙන් හැම බර්ත්ඩේ එකකටම උදේට කන්නේ ගොඩක් වෙලාවට කිරිබත්නේ. මට මේ පාර හිතුණා වෙනසක් කරන්න. ඒ නිසා මම මේ පාර බර්ත්ඩේ බ්‍රෙක්ෆාස්ට් ප්ලැටර් එකක් හදන්න හිතුවා. මට හිතෙනවා මේක හොඳ ගිෆ්ට් අයිඩියා එකක් කියලා. හැබැයි මම මේ වීඩියෝ එක කරේ තනියම. ඒ නිසා අඩුපාඩු ඇති. ඒකට සොරි කියනවා මුලින්ම. එහෙනම් වීඩියෝ එකට ගිහින්ම බලන්න මම ප්ලැටර් එක හැදුවේ කොහොමද කියලා. මේ තියෙන මම ප්ලැටර් එක හදන්න ඕන ට්‍රේ එක හදාගත්තු විදිහ. මං හස්බන්ඩ්ට කිව්වා ටික දවසකට කලින් මට ට්‍රේ එකක් හදලා ඕනි කියලා. ඉතින් හස්බන්ඩ් මේ ගෙදර තිබ්බ පරණ ලී වගයක් අරගෙන ඒවා මැනලා කපලා මැදලා මේ ට්‍රේ එක හදන ගමන් මේ විදිහේ ලී ට්‍රේ කඩවල් වලත් තියෙනවා. හැබැයි මට හම්බ වුණේ නෑ මං හොයපු සයිස් එක. ඒ නිසා මම හස්බන්ඩ්ට කියලා මේකක් හදව ගත්තා. එයා ට්‍රේ එක හැදුවට එයා දන්නේ නෑ මම මේකෙන් බර්ත්ඩේ එකට මොකද්ද කරන්න ඉන්නේ කියලා. ට්‍රේ එකේ යටින් හිඩැස් නැතුව තිබ්බනම් හොඳයි. හැබැයි ඉතින් මට හස්බන්ඩ්ට කියන්න බෑනේ මම මේක කෑම ගොඩක් තියන්න හදන්නේ කියලා. ඒ නිසා ඉතින් මං කට වහගෙන හිටියා. ඒකත් හදලා ඉවරයි. ඊළඟට මං හදන්න යන්නේ මෙන්න මේ චොක්ලට් මොයිස්ට් කේක් එක. මුලින්ම පිටි ග්‍රෑම් 240කට මං කොකෝ පවුඩර් ග්‍රෑම් 65ක් එකතු කරනවා. ඊළඟට මං කුඩු කරගත්ත සීනි එකතු කරනවා ග්‍රෑම් 320ක්. පිටි කොකෝ පවුඩර් එහෙම හලලා ගන්න අනිවාර්යෙන්ම. ඊළඟට මම මේ දාන්නේ කෝපි කුඩු මේස හැන්දක්. ඒකටම බේකින් පවුඩර් තේ හැඳි 2ක් දාගන්න. බේකින් සෝඩා තේ හැන්දකුත් දාගන්න. අන්තිමටම මම මේ දාන්නේ ලුණු කුඩු තේ හැන්දක්. ඊළඟට විස්ක් එකෙන් හොඳට කලවම් කරගන්න ඕනේ. මේ චොක්ලට් මොයිස්ට් කේක් එක හරිම රසයි. මේක අනිවාර්යෙන්ම හදලා බලන්න. අපේ පවුලේ හැමෝම කැමති මෙන්න මේ කේක් එකට. ඩ්‍රයි ඉන්ග්‍රීඩියන්ට්ස් ටික මේ විදිහට මිශ්‍ර කරලා පැත්තකින් තියාගන්න. දැන් වෙනම භාජනයකට තමයි මේ බිත්තර 4 එකතු කරගන්න ඕනේ. ඊළඟට බිත්තර ටික මං චුට්ටක් මේ විදිහට මික්ස් කරගන්නවා. ඊළඟට ෆ්‍රෙෂ් මිල්ක් කප් එකක් එකතු කරගන්න. ආයෙත් හොඳට මික්ස් කරගන්න. මම බලාගෙන හදපු රෙසිපි එකේ තිබ්බේ මේ වෙලාවේ ඔයිල් එකතු කරගන්න කියලා භාගයක්. හැබැයි මං හදන හැම පාරම මේක හැදුවේ මේ විදිහට බටර් දිය කරලා දාලා. බටර් ග්‍රෑම් 120ක් දිය කරලා අරන් තමයි මේ මං දැම්මේ. දැන් මේ ටික හොඳට මික්ස් කරගන්න. දැන් වැනිලා තේ හැඳි 2ක් එකතු කරගන්න. මේක හොඳට මිශ්‍ර කරගත්තට පස්සේ අපි පැත්තකින් තියාගත්ත පිටි මිශ්‍රණය මේකත් එක්ක එකතු කරගන්න ඕනේ. මේක හොඳට මික්ස් කරගෙන ඉවරයි මන් දැන්. දැන් මේ පිටි ටික ටික දාගන්න අර මිශ්‍රණයට. මෙන්න මේ විදිහට. මේ කේක් එකයි මං ඊළඟට හදලා පෙන්නන ෆිෂ් බන් එකයි දෙකම හැදුවේ බර්ත්ඩේ එකට කලින් දවසේ රෑ. එතකොට ලේසි. ඒ නිසා මට බර්ත්ඩේ එක දවසේ උදේට අනිත් දේවල් ටික ලේසියෙන් හදාගන්න පුළුවන් වුණා කිසි කලබලයක් නැතුව. මේ වගේ බර්ත්ඩේ ප්ලැටර් එකක් පවුලේ ඕන කෙනෙක්ගේ උපන්දිනයකට එයාලා කැමති කෑම වර්ග එකතු කරලා හදලා දෙන්න පුළුවන් ලේසියෙන්ම. පිටි ටික දාලා මිශ්‍ර කරගත්තට පස්සේ මෙන්න මේ ගානට ආවහම අපේ කේක් බැටර් එක රෙඩි. දැන් මං කේක් බැටර් එක තැටියට දාගන්නවා. oven එක 175ට දාලා විනාඩි 10ක් ප්‍රීහීට් කරගෙන මං කේක් එක දැම්ම oven එකට. දැන් මේ හදන්නේ මේ චොක්ලට් මොයිස්ට් කේක් එකේ උඩට දාන ෆ්‍රොස්ටින් එක. මෙතන මං කිරි මිලිලීටර් 480කට පාන් පිටි මේස හැඳි 4ක් දාගන්නවා මේ විදියට. දැන් මේකට කොකෝ පවුඩර් ග්‍රෑම් 50ක් දාගන්න. මේකටම සීනි ග්‍රෑම් 150ක් දාගන්න. දැන් මම බටර් ග්‍රෑම් 50ක් දාගන්නවා. දැන් ටිකක් මේ විදිහට මික්ස් කරලා මේක අඩු ගින්දරේ ලිපේ තියාගන්න ඕනේ. ලිපේ තියලා ටික වෙලාවක් යද්දි මේක මේ විදිහට උකු මිශ්‍රණයක් වෙනවා. ඒක තමයි හරි පදම. මේ වෙද්දි කේක් එක නිවිලා ඒ නිසා මම ෆ්‍රොස්ටින් එක මේ විදිහට දාගන්නවා. මම මේක සෑන්ඩ්විච් කරේ නැහැ.
වෙන ඩෙකරේෂන් මුකුත් දාන්නෙත් නැහැ. මේ විදිහට තමයි මම කේක් එක තියන්න හිතන් ඉන්නේ. දැන් අපි බලමු මම මේ රෝස මල් හැඩයට කොහොමද මේ බනිස් හදාගත්තේ කියලා. මුලින්ම මැදට ෆිලින් එක හදාගන්න මම මේ දේවල් ටික ගත්තා. මම මෙතන තඹපු අල, තඹපු මාළු, ඒ වගේම ඉඟුරු සුදුලුණු පේස්ට් එක, කරපිංචා, ලූණු, අමුමිරිස් පොඩියට කපාගෙන අරන් තියෙනවා. ඒ වගේම රම්පේ කෑලි දෙකක්, කඩුමුංගු කුරුඳු අරන් තියෙනවා. ෆිලින් එක හදාගෙන ඒක මම නිවෙන්න තියලා ඊට පස්සේ පිටි මිශ්‍රණය හදන්න පටන් ගත්තා. කියන්නත් බැරි වුණානේ මම මේ රෝස මල් වගේ හැදුවේ මාළු පාම්මයි. යීස්ට් සීනි දෙකට මද රස්නේ වතුර දාලා මේ විදිහට ඇක්ටිව් වෙන්න තියලා ඊට පස්සේ ඒ ටික පිටියකට දාලා හොඳට ඩෝ එක හදා ගන්න ඕනේ මාළු පාන් ඩෝ එක මේ. තව මේකට මම ලුණු කුඩු දැම්මා, ඒ වගේම බටර් දැම්මා. ඊට පස්සේ මේ ඩෝ එක හොඳට අනා ගන්න. මේක හොඳට නීට් කරලා පැයක් විතර වහලා තියාගන්න ඕනේ මේක ඩබල් සයිස් වෙනකන්. මේ තියෙන්නේ මං හදාගත්ත ෆිලින් එක. මම ප්ලැටර් එකට තියන්න හදන අනිත් කෑම ಜಾති කිසිම දෙයක් දැවිල්ල නැති නිසා මම මේකට ටිකක් වැඩිපුර ගම්මිරිස් කුඩු දාගත්තා. මම මාළු පාන් 4කට ඇති වෙන්න මේ විදිහට බෝල 4ක් හදාගත්තා. දැන් මේක මෙතන ඉඳන් මාළු පාන් නෙවෙයි, මේක ෆිෂ් රෝස් බන්. මාළු පාන් අර හැඩයටම හදන්න ඕනි කියලා නීතියක් නෑනේ නේද? පිටි මෝලිය හරියට හදාගත්තට පස්සේ කැමති හැඩයට හදාගෙන කැමති නමක් දාගන්න. දැන් මේක පිටි බෝලයක් මේ විදිහට දිග අරගෙන ඒකට කැපුම් 6ක් දාගෙන ඊට පස්සේ ෆිලින් එක මැදින් තියලා මම මේ බිත්තර ගා ගන්නවා ඒක හොඳට ඇලවෙන්න. මාළු පාන් කලින් කොච්චර හදලා තිබ්බත් මම මේ හැඩයට හදලා තිබ්බේ නෑ. මේ පළවෙනි පාරට තමයි මේ හැඩයට මාළු පාන් හැදුවේ. ඊළඟට මේ වගේ රෝස මලේ පෙති ටික ටික නවාගෙන ලස්සනට රෝස මල හදා ගන්න ඕනේ. කොහොම හරි පළවෙනි එක මං හදාගත්තා. මේක ඔයගලන්ට රෝස මලක් වගේ පේනවද? රෝස මලක් හරි වෙන මලක් හරි කොහොම හරි මලක්නේ. දැන් මං oven එකේ තැටියට මේ විදිහට බටර් ටිකක් ගා ගන්නවා. ඊළඟට මේ ටික එග් වොෂ් කර ගන්න ඕනේ. එතකොට තමයි ලස්සනට බ්‍රවුන් කලර් එකක් එන්නේ. oven එක 180ට දාලා විනාඩි 10ක් ප්‍රීහීට් කරගෙන මම මගේ රෝස් බන් ටික බේක් කරගත්තා. මේ විදිහට හදනවා නම් බිත්තර ගාලා මල් පෙති ටික හොඳට අලව ගන්න ඕනේ, නැත්නම් බේක් වෙදි දිග ඇරෙනවා. රෝස් බන් ටික නම් හදලා ඉවරයි. දැන් මං හදන්නේ චීසි සොසේජස් බ්‍රෙඩ් රෝල්ස්. මෙන්න මේ ටික තමයි ඕන වෙන්නේ. පාන් ගතේ වාටි අයින් කරලා මුලින්ම මම සොසේජස් ටික පොඩ්ඩක් ෆ්‍රයි කරගන්නවා. මෙතන එක බිත්තරයකට ෆ්‍රෙෂ් මිල්ක් ටිකක් දාලා මං අරන් තියෙනවා. ඒ වගේම ලුණු ගම්මිරිස් දා ගන්න ඕනේ මිශ්‍රණයට. ඒ මිශ්‍රණයෙන් පාන් පෙත්ත පොඩ්ඩක් පොඟවලා ඊට පස්සේ මේ විදිහට ෆ්ලැට් කර ගන්න ඕනේ. දැන් බැදපු සොසේජස් එක මැදින් තියලා ඒත් එක්කම චීස් කෑල්ලක් තියලා මේක හොඳට රෝල් කරගෙන බිත්තර මිශ්‍රණය ගාලා මේ විදිහට හොඳට දෙපැත්තෙන් අලව ගන්නත් ඕනේ. ඊට පස්සේ බිත්තර බැට එකේ තවරලා මේ විදිහට පාන් කුඩු හොඳට තවර ගන්න ඕනේ. මම මේ පාන් වලින් රෝල්ස් හදන්නේ පළවෙනි පාරට. මම ටිකක් බයෙන් හිටියේ මේක හරියට රෝල් වෙන්නේ නැති වෙයි කියලා. ඒත් මේ ටික හිතුවට වඩා හොඳට ආවා. කවුරු හරි හදනවා නම් මේ වගේ එකක් මේ කෑම වර්ගම ඕනේ නැහැ. ඔයාලට හදන්න ලේසි හදලා පුරුදු කෑම වර්ග ටිකක් තෝරගන්න. මම බිස්කට් කුඩු තවරගෙන නම් ඉවරයි. අමු දේවල් මොකුත් ඇතුලේ නැති නිසා මේ රෝල්ස් කැමරි තෙලේ බදින්න ඕනේ නෑ. මේ විදිහට දෙපැත්ත දාලා ගත්තනම ඇති. අන්තිමට මම පෙන්නන්නේ මේ රේන්බෝ සෑන්ඩ්විච් එක හදපු හැටි. ඒක හදන්න ඕන වෙනවා ග්‍රීන් පීස්, කැරට්, ඒ වගේම බීට්රූට්. දැන් මේ ටික තඹ ගන්න ඕනේ. මේ තියෙන්නේ තැඹුවට පස්සේ දැන් මේ ටිකට වෙන වෙනම ලුණු, බටර්, කැමති නම් මයෝනිස් ඇඩ් කරගන්නත් පුළුවන්. පාන් පෙතිවල වාටි අයින් කරගෙන මම ඒකට බටර්, ගම්මිරිස් කුඩු දාගත්තා. පාට ටික මිශ්‍ර වෙන්නේ නැති වෙන්න වෙන වෙනම හැඳි තියාගෙන කලවම් කරගන්න. ඊළඟට කරන්න තියෙන්නේ පාන් පෙති 3ක් අරගෙන මේ මිශ්‍රණ වලින් වෙන වෙනම ගා ගන්න එක. හතරවෙනි පාන් පෙත්ත අරගෙන ඒකට මේ විදිහට බටර් ටිකක් ගාලා මං අනිත් පාන් පෙති 3ට උඩින් තියා ගන්නවා. තව ඕනේ නම් චීස් පෙත්තක්, බිත්තර මොන හරි ඇඩ් කරගන්න පුළුවන් කැමති අයට. කැපුවට පස්සේ මෙන්න මේ විදිහට ලස්සනට තියෙනවා කලර්ස් ටික රේන්බෝ සෑන්ඩ්විච් එකේ. ලස්සන වගේම තමයි මේක හරිම රසයි. දැන් ඔක්කොම හදාගෙන ඉවරයි. ඊළඟට මේ ටික ඔක්කොම ප්ලැටර් එකකින් තියලා තේ එකක් හදලා යාගේ gift එකත් එතනම තියලා තමයි මම හස්බන්ඩ් කතා කරේ.
කේක් එකට තව හැපි බර්ත්ඩේ ලෙටර්ස් කට් කරලා තියන්න තිබ්බනම් හොඳයි කියලා මට හිතුණා. මං සලාද කොළ, අනියන් බිස්කට්, සෝස් ප්ලේට් එකක් තියාගෙන පොඩ්ඩක් මේක පිරෙන්න හදාගත්තා. මේකට තව ෆෘට් ප්ලේට් එකක් ඇඩ් කරන්නත් පුළුවන්. ඒ කියන්නේ පළතුරු කෑලි කෑලි කපලා පාට වර්ග වලින් ලස්සනට මේකේ තිබ්බනම් ඒකත් ලස්සනයි. කොහොම හරි මම මෙන්න මේ විදිහට තමයි මගේ හස්බන්ඩ්ගේ බර්ත්ඩේ එකට උදේ බ්‍රෙක්ෆාස්ට් එක ලෑස්ති කරේ. මට මෙන්න මේ අයිඩියා එක තමයි හැමෝම එක්ක ෂෙයා කරගන්න ඕන උනේ. මං හිතනවා ඔයගොල්ලෝ මේ වීඩියෝ එකට කැමති වෙයි කියලා. මේ වීඩියෝ එක අන්තිම වෙනකම් බලපු හැමෝටම thank you. ඒත් එක්කම මම මතක් කරනවා අපිව subscribe කරන්න කියලා.